ekuta anavasara idikirim ho godakirim sidukalanu heki bawa janadhipati matrupala sirisena mahata pavasanuba janadhipativarya me bawa pavasuwe adapa sarve gampaha district vishesha sambandhikarana kamitu rasimata ekvemen Gampaha district vishesha sambandhikarana kamitu rasima adapa sarve pavathune gampaha pattaliya gedara siyenaya jathika adhyapana vidyapita parisrayedi ehidi janadhipativarya district e matu athi gatulu sambandhen soya baluwa ආපදා කාල වුණාකරන්නේම සල්ලි දෙන්න පුළුවන් නේ. ඔව්. ඒක අපිට ඕනනම් තව පොම්ප ටිකක් එවන්නත් පුළුවන්. අවශ්‍යතාවය කිව්වොත්. එහෙම අඩුපාඩු තියෙනවා අපි සල්ලි ආයෙන්නවා හෙන්දුවල. ඔව්. ඔව්. පොම්ප එකට වඩා ගණන් බටේ සමහර තැන්. සෞඛ්‍ය වෛද්‍යින් දාරි තුමි කිව්වා ඒවල තියෙන වගේ පවර් එක මදි කියලා. ඊට පස්සේ අපි ඒව නැවත ගෙනල්ලා දිස්ත්‍රික් ලේකම්තුමාගේ දිස්ත්‍රික් ආපදා කාල වුණාකරන අංශයේ තියෙන පොම්ප මාරු කරලා යවන්න මේ කටයුතු කරන්න කියලා කිව්වා මම ආදෝදි. නෑ සර් දැන් ඕක සර් මේ ඒක අඩුපාඩු සර් අපි පළාත් පාලන ආයතන වලට කියලා තියෙන්නේ Hayar ekata aragena denne kiyala dunna sir. Ow. Eka sir api eka karannam sir. Ow ewa podi weda oyala me. Man api karannam sir. Palas sabawa ekak welawa karala denna. Pradesha lekam karyam biyadam karala denna. Gangathura adhara denna. Ipasse pasu pasuyen athi wenna anith vipath walata apita muna denna siddha. Ne den hemithuma mokak den tiyena prashne mokak? Prashnayak naha den muwe kata poddak kapanna ona. Prashnayak naha waadi wenna. Ha? Prashnayak naha karunagala waadi wenna. Prashnayak naha. Hari yam kisi pradeshayeka anawasara idikirim ho anawasara godakirim karala thibunoth ඒ ශේෂ්ත්‍රයේ බාරව ඉන්න සහ ඒ ප්‍රදේශයේ ඉන්න නිලධාරි මහතුරුගේ වගකීම ගන්න ඕනේ කවුරුන් හෝ ඒ දේ කරනවා නම් අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ග ගන්න ඕනේ දැඩි ලෙස මේ නීති රීති ක්‍රියාත්මක කළ යුතු වෙනවා ඉල්ලුම් කරන අයට දෙන්නත් බෑ ඒ වගේම කොයි හරි දැක්කොත් ඒක තහනම් කරන්න ඕන නඩු දාන්න ඕන ඒක ඒ ඉන්න ශේෂ්ත්‍රයේ නිලධාරි මහතුරුන්ගේත් වගකීම කලින් දීපුවා වුණත් ඒ ගොඩගැරීම් කරලා නැත්නම් දැන් අලුතෙන් ගොඩ කරන්න බෑ කලින් දීපුවත් අවලම් කරන්න මේක සම්පූර්ණ ගෝජන සේවා කොමසාරිස්තුමාට මේකේ බලය තියෙන්නේ. ඒක නිසා කොහෙත්ම ඉඩ දෙන්න එපා. දැන් අපි අදගත්ත තීන්දුවක් විදිහට ඒක දන්නවා. සංවර්ධන කමිටු රැස්වීම අවසානයේ ගම්පහ දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරුන් සමග ජනාධිපතිවරයා දිස්ත්‍රික්කයේ ගැටලු පිළිබඳ කතාබහක නිරත වූ අතර එම අවස්ථාවට ඒකාබද්ධ විපක්ෂය නියෝජනය කරන ප්‍රසන්න රණතුංග සහ ප්‍රසන්න රණවීර යන මන්ත්‍රීවරුන්ද එක්ව සිටියා. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ ආරක්ෂාවට යලි යුද හමුදාව යෙදවීම පිළිබඳව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සමග පැවිදි හඬ සංවිධානයේ සිදු කළ සාකච්ඡාව අසාර්ථක වූ බව එම සංවිධානයේ කැඳවුම්කරු පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ අද පෙරවරුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. එතකොට අබේජිත් සාමුද්‍රන් වහන්සේ කිව්වා මහින්ද මහත්මයාට කුමන හෝ ජීවිත තරජනයක් වුණොත් මෛත්‍රීවාල මහත්තයා වග කියන්න ඕනේකට කියලා කිව්වහම දුන්න උත්තරේ මොකක්ද මම මොකටද ඒකට වත් කියන්නේ මෙන්න රටේ රාජ්‍ය නායකයෙක් කියන කතා ඒ නිසා අපි තීන්දුව කරා මේ ප්‍රශ්නේ පිළිබඳව අපි රටේ රාජ්‍ය නායකයා අය හම්බ වෙන්නේ නැහැ එතුමා ගාවට ගියේ ප්‍රශ්න රාශියක් අරගෙන ගියාට පස්සේ එතුමාගේ ප්‍රශ්න වලට අපිට උත්තර දෙන්න වුණා මිසක් අපේ ප්‍රශ්න වලට එතුමා උත්තර දුන්නේ නැහැ කියලා මට හැඟෙන්නේ මේ ආණ්ඩුව ආවට පස්සේ පාතාල ලෝකේ සක්‍රීය වෙලා තින් ඩයස්පෝරා ආවට පුළුවන් සල්ලි වියදම් කළා මහින්ද රාජපක්ෂ කියන චරිතය ඝාතනය කරන්න. එතුමා අපිට කිව්වේ STF එක දීලා තියෙනවා. මම කිව්වා එහෙම නෑ ජනාධිපතිතුමා මේ වෙනකොට දීලා තියෙන්නේ පොලිස් කොස්තාපල්වරු. දීලාමයි තියෙන්නේ කියලා එතුමා ප්‍රතික්ෂේප කළා. නැගෙනහිර මහ ඇමතිවරයා කරන ලද කාරණාව පිළිබඳව මම කතා කළා. ඔබතුමා ආපු ගමන් තමයි අර තහනම ඉවත් කළේ කියලා මම කිව්වා. ඊට පස්සේ කියනවා ඒ පුජ්‍යලයා මුස්ලිම් පුජ්‍යලයෙක් නිසා මේ වැඩිපුර කෑ ගහන්නේ. අනිත් එක රාජ්‍ය නිලධාරි පාලනය කරන දේශපාලනඥයෝ කියන දේ ලෙක්චර් ගණන් ගන්න හොඳ නෑ කියලා කිව්වා. ඒක මහිනා වෙලා කිව්වා එයාට ඉතින් පාඩුවක් නෑ උසස් සීමාවක් දුන්නනේ කියලා. හමුදාවේ රාජ්‍ය නිලධාරින්ට මං කියන්නේ මොනවා හරි කළා. දේශපාලනඥයෙකුට බැනලා උසස් සීමාවක් ගන්න. පහුගිය කාලේ මහින්ද රාජපක්ෂ හා ගෝඨාභය රාජපක්ෂ මැතිමල්ලට එල්ල කළ චෝදනාව වුණේ රණවිරුවන් පාරවල් අතු ගන්න, කානු සුද්ධ කරන්න, යම් යම් තැන්වල ඉදිකිරීම් කරන්න යොදලා තියෙනවා කියලා. දැන් මොකද වෙලා තියෙන්නේ? ඔරුගොඩවත්ත පැත්තේ, කොලොන්නාව පැත්තේ තියෙන ඔක්කොම කුණු කන්දල් අදින්නේ අර රණවිරුව නෙවෙයිද? එදා කරගෙන ගිය ඒ සංවර්ධන වැඩපිළිවෙල කරගෙන ගියා නම් මේ ගංවතුර ඇවිල්ලා රටට මේ ව්‍යසනය වෙන්නේ නැහැ. ඔය කුණු ගොඩවල් අදින්න ඕනකමක් ඇත්තෙත් නැහැ. අපේ චම්පි කරනව කැමතුමත් ඊයේ කියනවා අමුතු කතාවක්. එතුමා කියනවා හයි ලෙවල් පාරෙන් එහා පැත්ත යන්තම් බේරුණේ එතුමල්ලගේ වැඩපිළිවෙල. මේවා ඇත්තටම රෙදියදගෙන කියන කතාවද දන්නේ නැහැ. එතුමා මෙගාපොලිස් ඇමති හැටියට මේ දක්වා කොළඹ නගරයට හෝ බස්නාහිර පළාතට කරපු එකම සංවර්ධනයක් පෙන්වන්න කියලා අපි අභියෝග කරනවා. එතුමා මාස 10ටම කරන්නේ අන්නර දයාගමගේ ඇමතිතුමාගේ නඩු ගිහිපු හිඩම කාරහර ඉන්න එක විතරයි. මේ අතර රණවිරුවන් සුරකීමේ ජාතික ව්‍යාපාරයේද අද මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා.
අවුරුද්ද කට ආසන්න කාලයක් බුද්ධයන්සේ නිර්ධාරයෙන් 9 දෙනෙක් රක්ෂිත බන්ධනාගාරගත කළා ශානි අභිෂේක කර කියන මේ පොලිස් කාර්යය එයාට දැන් ප්‍රොමෝෂන් එකක් හම්බෙලා තියෙනවා අවුරුදු 5ක් අතීතෙට මේක පගාවක් G7 සමුලුවට අපේ රටේ නායකයා ගෙන්න ගත්තේ අපිට ඕන විදිහට හොඳට වැඩ කරපු නිසා අපි ගෙන්න ගන්නවා කියලා ඒ අදහසින් ඒගොල්ලන්ට ඕන විදිහට රට ගෙනිච්ච නැති නිසා තමයි මහින්ද රාජපක්ෂ අයින් කළේ මාධ්‍ය ආයතනවලට මේ පිළිබඳව මං හිතන්නේ කරන්න කියන දෙයක් නැහැ මොකද අපි දන්නවා දැනට අපිට තොරතුරු ලැබිලා තියෙනවා ආණ්ඩුවේ දේවල් ආණ්ඩුව විසින් ජනාධිපති කාර්යාලයෙන් අගමැති කාර්යාලයෙන් සකස් කළ වාර්තා ඔක්කොම මාධ්‍යවලට යනවා ඒ පළ කරන්න ඕන කියලා ඒක බලපෑම ඒ නිසා සියලු මාධ්‍ය වලින් ඒ ආණ්ඩුවේ යවන ඒවා පළ කරන්න සිද්ධ වෙලා තියෙනවා ඒ කියන්නේ මාධ්‍ය ආයතනවලට අනවශ්‍ය විදිහේ බලපෑම් කරනවා වාහන සඳහවන බදු ඉහළ නැංගුවේ රටේ ඩොලර් වල අර්බුදයක් පැවතීමේ හේතු වෙන බව ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුරු කුමාර දිසානායක මහතා පවසනවා. ඔහු ඒ බව පැවසුවේ ඊයේ හම්බන්තොට බලස්මුල ප්‍රදේශයේ පැවති සම්මන්ත්‍රණයකට එක් වෙමින්. නයබර බදුබර සහ බිඳවැටෙන ආර්ථිකය යන මේන් ජනතා විමුක්ති පෙරමුණ සංවිධානය කළ සම්මන්ත්‍රණයක් ඊයේ බලස්මුල ප්‍රදේශයේදී පැවතුණේ එම පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන්. වාහන වල බදු වැඩි කරේයි ජෝන් කියනවා නේද ජෝන් සූත්‍රේ මොකද ජෝන් සූත්‍රේ වාහන පාවිච්චි කරන්න සුදුසු නුසුදුසු අය ඉන්න ඇත්තටම එහු ජෝන්ට නම් කරන්න තිබ්බේ පරණ අපේ වාහනේ බඳිනේ එක දන්නවනේ ආ නැද්ද මේ වාහන වලට බද්ද ගැහුවේ වෙනම කවත් නිසා නෙවෙයි ආණ්ඩුවේ විදේශ මුදල් වල ඩොලර් මුදල් වල අර්බුදයක් තිබෙනවා මේ අර්බුදයේ ඉස්සරහට ගිය රට කඩාවැටෙන මතක තබා ගන්න මම දැක්ක මේ ළඟදී මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජපානයට ගියා ජපානයෙන් ලොකු ණය කන්දක් දෙන්න අපිට එකඟ වුණා ණයගත්තු වීරයා මම දැන් මරු වීරයෙ හැදින්නේ එනිසා අපේ රට මෙන්න මේ ණය අර්බුදයක ගිල්ලුවා මේ පාලකයා රනිල් වික්‍රමසිංහ මහතා තමන්ගේ වාහන දෙක මිලදී ගැනීම වෙනුවෙන් පරිපූර්ණ ඇස්තමේන්තු දාන වෙන් කරපු මුදල් මදි වෙලා අලුතේ මුදල් ඉල්ලුව කොතරද්ද ලක්ෂ 5940ක් කාර් දෙකක් ගන්න එක කාර් එකක් කීයද ලක්ෂ 3000 අම්මා පවම් බලන් ඉන්නේ කවදා හරි නැගලෙනකොට මොකද්ද කියලා බලන්න මේක කිව්වම සාගල රත්නායක ඇවිල්ලා කියනවා ඒ බදුත් එක්කද බදුත් එක්ක තමයි කියන්නේ කියන අපිට විතරද බදු නා බංකොලොත් වෙච්ච රටකට මේ නාස්තියවම කරන්න නැතු යන්න පුළුවන්ද මෛත්‍රීපාල සිරිසේන මහත්මිය හිස තෙල් ගෑමේ උත්සවයට ගියා කොහොමද හංගුරම් කිව්ව ගිය මොකෙන්ද හෙලිකොප්ටර් දෙකකින් දොයිද කලින් ඔය මහින්ද මහත්තයා ඊකටම මම කරා. දැන් හෙලිකොප්ටර් දෙකකින් යන්නේ මොකටද? අපිට පාර යනකොට කාර් දෙක යන එක පිළිගන්න පුළුවන්. එක කාර් එක හුලං ගියොත් අනිත් කාර් එකට නගින්න. උඩින් යනකොට හෙලිකොප්ටර් දෙකක් කරා යන්නේ. එකක ප්‍රශ්නකව තනින් දෙකට පනින්න. මොකද ජනාධිපති වුණාට පස්සේ මෛත්‍රීපාල මහත්තයාට තටුවාවද? ඉගිලෙන්න. අපිට අහන්න තියෙන මේක. වත්මන් ආණ්ඩුව දිනෙන් දින රටේ ආර්ථිකය කඩාවැටීමකට ලක් කරන බවට ජාතික නිදහස් පෙරමුණ චෝදනා කරනවා. එහි නායක පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී පැවසුවේ ජනතාවට කැප කරන්නයි පවසන ආණ්ඩුව මැති ඇමතිවරුන්ගේ පහසුව සඳහා අධික මුදලක් වැය කරන බවයි. අද ඩොලරයට සාපේක්ෂව රුපියල් 149.735ක මට්ටමකට පල්ලෙහාට වැටලා තියෙනවා ඉතිහාසයේ පළවෙනි වතාවට මහ බැංකුවේ සංචිත ඇමරිකන් ඩොලර් බිලියන 5ට වඩා අඩු මට්ටමකට අද ඇද වැටලා තිබෙනවා. රටේ ආර්ථිකය අද දවසින් දවස කඩාවැටන්නේ දැන් බලන්න එක ඇමති කෙනෙක් කෘෂිකර්ම අමාත්‍යාංශය ගෙනියන්නේ කියලා කෝටි 100කට ආසන්න මුදලක් අවුරුදු 5කට ගෙවලා මම දන්නේ වර්ගඩිය රත්තරන්ින් කරපු ගොඩනැගිල්ලක් වෙන්නේ නැති. දැන් ඒක නැවැත්වෙයි කියලා බොරුවට ප්‍රචාරය හැදෙට ඒක නවතිලා නැහැ. ඒ මුදල් ගෙවපු ප්‍රමාණය නැවත අරගෙනත් නැහැ. සරත් පොන්සේක ඇමතුම අමාත්‍යාංශය සඳහා ගන්නවා ගොඩනැගිල්ල අත්තිකාර මුදල හැටියට මිලියන 310ක් ගෙවන කෝටි ගානක වාහන ගන්නවා අගමැතිට රටේ මහජනයාට කියනවා කැප කරන්න කැප කරන්න මේ අතර සෞඛ්‍ය අමාත්‍ය රජිත සේනාරත්න මහතා සහ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අතර මතු වූ මතභේදාත්මක තත්ත්වය සම්බන්ධවද මෙහිදී අදහස් පළ වුණා. අද සෞඛ්‍ය අමාත්‍යාංශය කියන්නේ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට අනුව පවුල් පාලනයක් ඇති වෙන තැනක්. ඇමතිවරයාගේ පුත්‍රරත්නය නිවටයින් ගෙවලයින් කාමාතුරයින් කියමින් පිස්සු හැදිච්ච කෙනෙක් වගේ ඉතාම නිඳිත භාෂාවෙන් වෛද්‍යවරුන්ට ගර්ජනා කරා. තාත්තා එහෙන් තර්ජනය කරා පුතා මෙහෙන් තර්ජනය කරා අන්තිමට සිද්ධ වුණා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ ඉස්සරහා දන ගන්න මේ ආණ්ඩුවම වුණා දනගස්වන්න පුළුවන් කියන පණිවිඩය රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ඔප්පු කරලා පෙන්නුවා. ඊයේ ආව මේ මත්පැන් භාවිතා කිරීමෙන් නඩු තීන්දුව වහනය වීම පිළිගන්න බෑ කියලා පරණ නඩු තීන්දුවක තියෙනවා. අපේ නීතිඥ කපිලගමගේ මැතිතුමා ඉන්න මම එතුමාට දෙන්නම් මේක. මෙතනට අවශ්‍ය වෙන්නේ තාක්ෂණික වාර්තාවක් තමයි. එතන හිටපු පොලිස් නිලධාරියා වාර්තා කරනවා මත්පැන් ගඳ වහනය වෙනවා කියලා. හැබැයි මේ චෝදනාව ඉදිරිපත් කළාට ඊට අදාළ තාක්ෂණික කටයුතු කරන්න පොලිසිය අසමත් වෙනවා.
එතකොට යාට තනියෙන් විපක්ෂේ කතා කරගත් තිර පිටපතට අනුව පාර්ලිමේන්තුවේ මුළු කාලෙම ගත්තේ හැකින් දැන් මල කරදරයක් නෙමෙයි ඒකාවද්ද විපක්ෂ කියලා එකක් ඇවිල්ලා ඒකට යනවනේ ඊට වඩා තැනක් සම්බන්ධන් උතුරටනේ මට දකුණ වීරය වෙන්න පුළුවන් ඒ නිසා FCID එකට ඒ විවේචනේ තින්නේ මේ දඩ බඩ ගාලා මේ ඔක්කොම රාජපක්ෂලා ඉතුරු වෙලා ඉන්න ඒකාවද්ද විපක්ෂයේ ඉන්න සියලු දෙනා ඇයි මොකද මේ දාන්නේ දානවා කියන එක තමයි මේ අපේ යූසන විරෝධී දිසානායක තෙමේ කියන්නේ පසුගිය රජය ලබාගත් ණය වාරික ගෙවීමට නොමැතිනම් ජනතාව මත බදු පැටවීමේ අවශ්‍යතාවක් නොමැති බව අමාත්‍ය ආචාර්ය හර්ෂද සිල්වා මහතා ප්‍රකාශ කරනවා. අද පෙරවරුවේ කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් අමාත්‍යවරයා හිටපු ජනපති ආරයා ශිරන්ති රාජපක්ෂ මහත්මිය ප්‍රංශ සභාරියකදී සිදු කළ වියදම් පිළිබඳව හෙළිදරව්වක් දැක්ලා. මංගාව තියෙනවා හිටපු ආරයාව ප්‍රංශ 2014 වෙසක් බලන්න ගිය සංචාරයේ බිල්පා Four Seasons Hotel කියන්නේ යුරෝපයේ දින හොඳම හෝටලේ එක රෑකට වියදම් කරලා තියෙන ප්‍රමාණය තමයි 25,73,746. රෑ හතරක් බිල දාලා තියෙනවා. එතුමිය සමග ගිය අනිත් කට්ටිය අපේ ජනාධිපතිතුමා ඉන්න ලෙවල් එකේ කාමරවල තමයි ඒගොල්ලන්ගේ නැන්දලා එහෙමත් ඉඳලා තියෙන්නේ. සමහර රූම් සර්විස් චාර්ජ් තියෙනවා යුරෝ 650යි, යුරෝ 726යි. මම තව හොඳ එකක් කියන්නේ මිනි බාර් එක. යුරෝ 371යි. මේ කළු සල්ලි සුදු කිරීමේ ක්‍රමය ලේසියෙන් හොයා ගන්න පුළුවන් විදිහට නෙමෙයි මේව කරලා තියෙන්නේ. අපිට ලයිට් ස්විච් එක දැම්ම වගේ කරගන්න බෑ හිතපු තරම් ඉක්මනට. මේක කරගන්න බැරිලා තියෙනවා පිළිගන්නවා. එතුමා මේ ඊයේ ඉඳන් සිමෙන්ති කිලෝග්‍රෑම් 50ක කොටේක බිල රුපියල් 60කින් වැඩි වෙලා තියෙනවා. එතකොට මේ වගේ දැන් අත්‍යවශ්‍ය දේවල් වලත් අඩු වෙන්නේ නැහැ නේද? පස්සේ වැඩි දුරටත් වෙලා ඒ ප්‍රශ්නේ තහනන්නේ හරිම අමුතු විදියට අපේ රටේ බදු වලින් හම්බෙන සම්පූර්ණ ප්‍රමාණයක් මදි අය පොලියයි වාරිකයයි ගෙවන්නේ මෙච්චර පොලියකුයි වාරිකයකුයි ගෙවන්න ඕන නැත්තම් අපේ ජනතාවට මීට වඩා සහන දෙන්න පුළුවන් මීට වඩා බදු අඩු කරන්න පුළුවන් කොච්චර කාලයක් විතර ගණන් දවස්ම දැන් ඔක අපිට සහනයක් දෙන්න ඔක මාස 60න් අලුත් රටක් බොයිසුනේ